තෙම හොඳ වෙන්න කියලා නහයට දෙමුද පොඩි සේලයින් ඉන්ජෙක්ෂන් එකක්. ලංකාවේ අපිට පීනස කියන එක හරිම පොදු දෙයක්නේ. ඒ වගේම සමහරුන්ට උදේට ඇහැරුණ ගමන් එක දිගට කිවිසුම් යනවා. නහයෙන් එක දිගට වතුර වගේ ගලාගෙන එනවා. තවත් සමහරුන්ට නහය නිතරම හිර වෙලා කටින් හුස්ම ගන්න සිද්ධ වෙනවා. ඒ නිසා කටහඬ පවා වෙනස් වෙලා තියෙනවා. ඉතින් මේ හැම දෙයකටම වඩා අමාරුම දේ තමයි අර ඔළුවේ අපේ ඔළුවේ තියෙන කුහර නැත්තම් සයිනසස් වල සෙම පිරීම නිසා ඇති වෙන ඔළුවේ බර ගතිය. ඉතින් නළලාවට කම්මුල සහ ඇස් වටේ ඇති වෙන ඒ පීඩනය නිසා ඔළුව පහත් කරනකොට මුළු මූණම ඉදිමිලා වගේ දැනෙනවා. ඉතින් මේ තත්ත්වය දිගටම තිබිලා ඒ සෙම ටික පෙනහළු පැත්තට ගිහිල්ලා සමහර අයට හුස්ම ගන්න අපහසුතාව එහෙම නැත්තම් හතිය වගේ තත්ත්වයක් බව ඇති වෙන්න පුළුවන්. ඉතින් ඇයි මේ වගේ දෙයක් අපේ ඇතුළේ සිද්ධ වෙන්නේ? අපි ප්‍රතිශක්තිකරණ පද්ධතියේ තියෙන අධික සංවේදීතාවය නිසා දූවිලි අංශුවක් වගේ සාමාන්‍ය දෙයක් නහයට ඇතුළු වුණාම අපේ ඇඟෙන් හිස්ටමින් කියන රසායනිකය නිදහස් කරනවා. ඉතින් මේ හිස්ටමින් නිසා නහයේ තියෙන රුධිර නාලිකාව ප්‍රසාරණය වෙලා හැම ඇතුළත ඉදිමෙන්න ගන්නවා විතරක් නෙමෙයි. අපේ මූණේ ඇටකටු ඇතුළේ තියෙන සයිනසස් නැත්නම් වාතයේ පිරිච්ච කුහරවල කට මේ ඉදිවීම නිසා හිර වෙනවා. ඉතින් අන්න එතකොට ඒ කුහර ඇතුලේ හැදෙන සෙම පිට වෙන්න බැරුව ඇතුලේ පල් වෙන්න ගන්නවා. ඒ විතරක් නෙමෙයි අපේ නහය පිරිසිදු කරන ඒ කුඩා කෙදි පද්ධතිය එහෙම නැත්නම් ඒ සීලියා මේ තත්ත්වය නිසා අකර්මණ්‍ය වෙලා හරියට වැඩ කරන්නේ නැතෝ යනවා. අනේ හිර වුණ සෙම ඇතුලේ බැක්ටීරියා වර්ධනය වෙලා සැරව පිරුණම තමයි ඔයාට ඔය දරා ගන්න බැරි ඔළුවේ බර ගතිය ඒ වගේම නහය හිරවීම දැනෙන්නේ. ඉතින් අපි බලමු මේ තත්ත්ව වලට තියෙන විසඳුම් මොනවාද කියලා. ඉතින් මෙතනදී මම අර කලින් කිව්ව ඒ ශ්‍රාවය වෙන ඒ හිස්ටමින් කියන රසායනික සංයෝගයේ බලපෑම අඩු කරන්න අපි සාමාන්‍යයෙන් භාවිතා කරන සිට්‍රසින් නැත්නම් ෆෙක්සවෙනඩින් වගේ ඇන්ටිහිස්ටමින්ස් පෙති වලින් කිවිසුම් යන එක වගේම ඒ නහයෙන් වතුර වගේ හොටු ගන්න එක පාලනය කරගන්න පුළුවන්. හැබැයි මතක තියාගන්න නහය හිර වෙන එක එහෙම නැත්නම් අර සයිනස් කුහර වලින් ඇති වෙන වේදනාව පාලනය කරගන්න නහයට විදින ස්ටෙරොයිඩ් ස්ප්‍රේ ඉතාම සාර්ථක ප්‍රතිඵල දීලා තියෙනවා. I think මේවා පාවිච්චි කරද්දී ගොඩක් දෙනෙක් කරන ලොකු වැරද්දක් තමයි මේවා දවස් දෙකක් පාවිච්චි කරලා නතර කරන එක. හැබැයි මේ ස්ප්‍රේ එකක ඒකේ උපරිම ගුණය උපරිම ප්‍රයෝජන ලැබෙන්න නම් අඩුම ගානේ සති දෙකක්වත් එක දිගට පාවිච්චි කරන්න ඕනේ. ඉතින් මේ ස්ප්‍රේ ඔයාට පුළුවන් ඔයාගේ ડોක්ටර් කියලා ලබා ගන්න. මෙතනදී මම ඔයාට දෙන ලොකුම අන්තරු ඇඟවීම තමයි ෆාමසිලින් ගන්න අර නහය ශනිකව ඇරෙන ඒ කියන්නේ බ්ලොක් එක නැති වෙන ඩීකන්ජෙස්ටන්ස් ඩ්‍රොප්ස් ගැන. I think මේවා සාමාන්‍යයෙන් දවස් 5කට වඩා එක දිගට පාවිච්චි කරන්න එපා. එහෙම කරොත් ඔයාගේ නහය ඒ බෙහෙත් එකට ඇබ්බැහි වෙලා පස්සේ ඒ බෙහෙත් දාන්න නැතුව නහය ඇරෙන්නේ නැති රයිනයිටිස් මෙඩිකමෙන්ටෝසා කියන භයානක තත්ත්වයකට පත් වෙන්න පුළුවන්. I think මේ බෙහෙත් වගේම ඔයාගේ බාහිර පරිසරය පාලනය කරගන්න එකත් ගොඩක් වැදගත්. ඉතින් ඒත් එක්කම රැට නිදා ගන්නකොට ඔළුව පොඩ්ඩක් ඉහළ මට්ටමින් තියාගන්න එකෙන් ඔයාගේ නහය බ්ලොක් එක නහය හිර වෙන එක අඩු කරගන්න පුළුවන්. ඒ වගේම තමයි දූවිලි මල් රේණු අධික හීතල වාතය වගේ ඔයාව පීඩාවට පත් කරන සාධක නැත්තම් ට්‍රිගර්ස් අඳුනගෙන ඒ වගේ ඈත් වෙන එකත් ගොඩක් වැදගත්. ඉතින් මේ හැම දෙයකටම වඩා ගෙදරදීම ඔයාට කරන්න පුළුවන් ගොඩක් වැදගත් විද්‍යාත්මක ප්‍රතිකාරයක් තියෙනවා. ඒ තමයි සේලයින් වලින් නහය හොදන එක. ඉතින් මම දැන් ඔයාලට කියලා දෙන්න මේක හරියට ගෙදරදී කරන්නේ කොහොමද කියලා. මේකට ඔයාට පුළුවන් මේ වගේ මිලිලීටර් 20 වගේ සිලින්ජ් එකක් පාවිච්චි කරන්න. සමහර වෙලාවට සමහර ෆාමසිල ගන්න තියෙනවා මේකටම ඒ නහය හොදන එකටම විශේෂයෙන් හදපු බෝතල් වගේ જાතියක්. ඉතින් ඒ වගේ කිට් එකක් තිබ්බොත් ඔයාට එහෙම පාවිච්චි කරන්නත් පුළුවන්. ඉතින් ඔයා සිලින්ජ් එකක් පාවිච්චි කරනවා නම් මේ වගේ මිලිලීටර් 20 සිලින්ජ් එකකුයි සේලයිනුයි ඔයාට ඕනේ වෙනවා. මෙතනදී හොඳට මතක තියාගන්න ටැප් වතුර කවදාවත් මේ වැඩේට පාවිච්චි කරන්න එපා. මොකද ටැප් වතුර වල තියෙන විවිධ විෂ බීජ වගේ දේවල් ඔයාගේ නහයට ඒ වගේම ඒ සයිනස් කුහර වලට යන්න පුළුවන්. හරි අපි දැන් බලමු මේක කොහොමද ඔයා ගෙදරදී කරන්න කියලා. ඉතින් ඇත්තටම කියන්න ඕනි මේක පොඩි දරුවන්ට පවා ලෝකේ පුරාම පාවිච්චි කරන බොහොම හොඳ ප්‍රතිඵලදායක ක්‍රමයක්. නිතරම නහය හිර වෙනවා නම් ඔළුව බර ගතිය තියෙනවා නම් ඒ වගේ දේවල් වලදී මේ ක්‍රමය ඔයාට ගෙදරදී කරලා බලන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ මම ගත්ත සේලයින් මිලිලීටර් 20ක් මම මෙතන ගත්තා. දැන් ඔයාලට කරන්න තියෙන්නේ සිංක් එකක් ගාවට ගිහිල්ලා ඔළුව පොඩ්ඩක් හරවලා මෙහෙම ඉස්සරහට දැමිලා අර උඩ තියෙන නාස්පුඩුවෙන් මේ මෙන්න මේක මෙහෙම ඇතුල් කරලා මේක හොඳට උඩට විදින්න. ඉතින් එහෙම විද්දම ඒක
අර සයිනස් කුහර හරහා ගිහිල්ලා අනිත් නාස්පුඩුවෙන් හොඳට සේදලා එළියට එනවා. මේ වෙලාවේ කටින් හුස්ම ගන්න. මේ සේලයින් වතුරත් එක්ක ඒ නහය ඇතුලේ තියෙන ආසාත්මක දේවල් හිරුණ සෙම ටික හොදගෙන අනිත් නාස්පුඩුවෙන් එළියට එනවා. ඔයාට පේනේවි. මම ડોක්ටර් කෙනෙක් විදිහට මම දැකලා තියෙනවා CT ස්කෑන් වල මේ සයිනස් කුහර ඇතුලේ සෙම හිර වෙලා තියෙන විදිය. ඉතින් ඒ සෙම ටික යාන්ත්‍රිකව ඉවත් කරගන්න තියෙන හොඳම සහ සරලම විසඳුම තමයි මේක. මතක තියාගන්න පීනස සෙම කියන්නේ හැමදාම හුස්ම හිර කරගෙන විඳවන්න ඕන දෙයක් නෙමෙයි. අපි දන්න කියන අපේ ගෙදර තියෙන පිළියම් කරන ගමන්ම නිවැරදි විද්‍යාත්මක ප්‍රතිකාර වලට යොමු වුණාම ඔයාට ආයෙත් සැහැල්ලුවෙන් හුස්ම ගන්න පුළුවන්. ඉතින් ડોක්ටර් කෙනෙක් විදිහට මගේ උත්සාහය ඔයාට නිවැරදි පාර පෙන්වන එක. ඉතින් මේ වීඩියෝ එකට දැස්සක් පින්නක් ආපු ගමන් ඔළුව බර කරගෙන නහය බ්ලොක් කරගෙන සෙම හදා ගන්න. ඔයාගේ යාළුවව ටැග් කරන්නත්, එයාත් එක්ක ෂෙයා කරගන්න වගේම ඔයාගේ තිස්සත් කමෙන්ට් එකක් දාගෙන යන්න අමතක කරන්න එපා. ඉතින් පරිස්සමෙන් නිරෝගීව ඉන්න.